මොන හුත්තක්ද බං මූට කියන එක තේරෙන්නේ නෑනේ බං. සිංහල තේරෙන්නේ නැද්ද මූ මේ? හලෝ, කන් ඇහෙනවද ඔයාගේ? හෙලෝ. පකෝ එළියට බෑ බං පොඩ්ඩක් කතා කරන්න. බ්‍රදර්, කන් ඇහෙනව නේද? රෙවිලද කොහෙද බං ඉන්නේ කාර් එක ඇතුලේ? ඔයා මොකද්ද මහත්තයෝ කියන්නේ? බ්‍රදර්, කන් එළියට බහින්න පොඩ්ඩක් කතා කරන්න. පොඩි දෙයක් දැනගන්න. තියෙන්නේ ඔයාලා කවුද මහත්තයෝ? ආයෙ ඉතින් කියන්න දෙයක් නෑනේ. උත්තෝ කොන්ද පණ නැද්ද? කොන්ද පණ නැද්ද කියන්නේ? තේරෙන්න කියන්න. කොන්ද පණක් තියෙන බැහැපන් උත්තෝ වාහනේ බිමට. මේ මේකට විතර ගහපන් ගහපන් ගහපන්. ගහලා දා. ගහලා දා. ඒ පොණ්ඩ පැටියෝ චූ ගිහින් ඉන්නේ. මොකද? චූ ගිහින් ඉන්නේ. නෑ වෙන්දට යද්දි චූ චූ ගිහින් ඌම ඉන්නේ. තමයි ඈ කන්ෆර්ම් ඈ. ආ පාටක් කන්ෆර්ම් කන්ෆර්ම්. එළියට එළියට ආවෙන් මට හුකවන්න ඔබ. කෝකද කෝකද මේකද? මට ඕනේ තැනක මං කළු පාට කළු පාට එක ගහපන්. ඔය ෆෝ දොර කැල්ල දින එකට. දන්නේ නෑ වගේ හිටියත් උඹේ ලොකු අයියත් මමත් දන්නවා. ඉවසන් හිටියත් දවසක අපේ ලිපි මචං පනිනවා. නැති තැන නයිලිය දාගෙන මූණට එන්න එපා දත් ටික දාගෙන වත්තට පැත්තට වරෙන්ඩ අවසට වඳින්න එපාඩෝ මං උකන්නේ හරහට. මචං මම පොළඟ දෙන පන්න පන්න බොල උදෙසා නිකන් වටෙන් පිටින් අයියා බලන්නට ඕන්නම් උරගා. මූඩරේ අපි බොක්කේ ඉන්න උන්ට ආදරේ. අපි අය ආව මේ අපි අරගෙන එක එක ගහපන් ගහපන්. සෙල්ලමේ මල්ලිලා පොඩි රඟනවා කැරියෝ කියලා නිකන් හිතලා ගහනවා. බොරු මූණ අරගෙන සීන් එක දානවා මූණට වරෙන් ඇදලා වෙල්ලට දානවා. ෂෝඩියා කැමති කුමට මම කැමතිම ඒකිගෙන් ඉන්නට පහළ. ආසාවෙන් ඉහළ පහළ යදි තදි මාලයට වැඩිපුර දැනුණු විගස කියවන්න එපා නිවට කමට මට හින යන්න උඹ අරන් ළඟට එන්නේ කනට අය දෙන්න අපේ වෙහිකල් පික අර ගහමු ගහමු. ගහමු ගහමු මෙහෙ වරෙන් මෙහෙ වරෙන් ඔහොම ගහපන්. අපේ වෙහිකල් පික අර ගහමු ගහමු. ගහමු ගහමු මෙහෙ වරෙන් මෙහෙ වරෙන් ඔහොම ගහපන්. බඩට යන්න දෙන්නේ කිරි පෙව්වට අරන් අර බෑබ් එක උන් ගෙන්ද? ඔව් ඌට ගහපන් කළු එකට ගහපන්. පිලිප් උඩ ගහපන්. එන්නේ මට නම් මම ගහමු ගහමු මෙහෙ වරෙන් මෙහෙ වරෙන් ඔහොම ගහපන්. බැරි නම් අහක බලන් හරි ගහන්නේ ගැරියට. බෑබ් එක උන් ගෙන්ද? මෙම කතාව හිටියට වැනේ උඹ මම තනි තුන් විදියට පැන්න ගමන් දුව මිනිස්සු හිටියට පිරිස ගෑන් ගෑන් තනි වෙන්නත් වේවි කවදම හරි මහා ගෑන් ඩවුන් ගහපන් ගහපන් ඩවුන් ගොඩක් ඩවුන් ගොඩක් ඩවුන් ගොඩක් ඩවුන් මේ බැක් එකට හරි හම්බ වෙවි උඹ මට තනි වෙන්න ඔහොම පුෂ් කරපන් ගෑන් ගෑන් ගෑන්. දෙන්නයි මමත් බලන් ඉන්නේ ගහපන් ගහපන් ඩවුන් ගොඩක් ඩවුන් ගොඩක් ඩවුන් ගොඩක් ඩවුන් මේ බැක් එකට මාරි උඩේ ඉනේ සීතල ගහන ගෑන්ස්ටර් කියන ෆැන්ටසි ලෝකෙක මවාන රංගානේ රැඟිලි බස්සාන දුවපන්න බලන් ඉඳපන්. ඌ බැක් එක ගහපන්. උඹලා හිතන් ඉන්න මේ කහ පාට ගෑන කහ පාට කහ පාට කහ පාට ගෑන. කාගේ හරි පිහිටෙන් රඟනේ ඌ නැති වුණොත් ඒ තැන කොහෙද? උඹ රැඟුවේ කොහෙද? උඩ උඩ මේ කහ පාට ගෑන කහ පාට කොන්නේ උඹ දන්නේ නැති වුණත් උඹ බැක් එකට ගහපන්. උඹ කමේම උඹ ටිකිරි මාරි කකා ඉරිද දවසේ පුංචි බැක් එකට ගහපන්. ඔව් බැක් එකට ඉරිද මේ බතන් ඇස් දෙක තෙත් වුණා. උඩ උඩ මේ කහ පාට ගෑන කහ පාට කහ පාට කහ පාට කහ පාට ගෑන කහ පාට එකට ගහපන්. පන් වදන් වගේම දැන් වැඩත් වෙන්න පාන් නොදකින මිනිස්සු විතරක්. කහ පාට කහ පාට කහ පාට ගෑන කහ පාට එකට ගහපන්. ගහපන් කහ පාට එක ගහපන්. ඩවුන් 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 උඩ ඊසි පොන්නේ ඔය ඊසි. ගහපන් කහ පාට එක අම්මට හුකපන් පොන්නේ. ඩවුන් ඩවුන් උඩ ඩවුන් හුත්තෝ ඊසි පොන්නේ ඔය ඊසි. අම්මට හුකපන් වේසික පුතාලා. හුත්තෝ වාගෝස් හුත්තෝ අපි තමයි වාගෝස්. තව එක් තව එක් ගහපන් ගහපන්. ඔළුවටම ගහපන් වේසික පුතා වරෙන්. ගහපන් පොන්නේ ගහපන්. ගහපන් කියන්නේ. ඒසි. හුත්තෝ පාට මත තියාගෙන හරිද? වාගෝස් අපි හුත්තෝ උඹලා නෙමෙයි. උඹලට වාගෝස් වෙන්න බෑ. ආයෙ කහ දාලා අහුවියන්ක පූකේ බලවන්න එක හරිද? දැන් මේක F1 muscle එකේ. කොල්ල භාවනා. කොහොමද පිටන්නේ? ගහන ගහනකො. ඔව් සිටිසන් කියලා අර මොලයක් තියෙන එක. මොන පයියද මේ පයිය ඇස් අදින්න බෑ නං. සාදු සාදු සාදු..